අයිබෝවන් සියලුම දෙනාව සාදරෙන් පිළිගන්නවා නවෝදය ටෙක් ඉතින් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ බෙස්ට් ෆ්‍රී වීඩියෝ එකක් ගැන. ඉතින් කාලයකට පස්සේ තමයි නවෝදය ටෙක් ඉතින් වීඩියෝ එකක් ගේන්නේ. මාසෙකට විතර පස්සේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කලින් කිව්වා වගේම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සම්පූර්ණයෙන්ම ෆ්‍රී ඕපන් සෝස් වීඩියෝ එකක් ගැන. ඉතින් මේ වීඩියෝ එකෙන් අපිට වීඩියෝ එඩිටින් විතර නෙමෙයි කරගන්න පුළුවන්. ස්ක්‍රීන් රෙකෝඩින්, ප්‍රසන්ටේෂන් ඩිසයින්, ඒ වගේම වෙබ් පේජ් වලට ෆෝම්ස් වගේ දේවල් ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කරන්නේ නැතුව අද අපේ වීඩියෝ එකට යමු. ඊට කලින් කියන්න තියෙනවා මේ වීඩියෝ එකේ නම තමයි Active Presenter. ඉතින් මේ වීඩියෝ එක මම ඩවුන්ලෝඩ් කරන ලින්ක්ස් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඒවා භාවිත කරගෙන මේවා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙන්න මේ software එක. ඉතින් අපි ඉක්මනින්ම අපේ අද වීඩියෝ එකට යමු. හරි. ඉතින් ඔයාලට මේ software එක මෙන්න මේ වෙබ්සයිට් එකෙන් ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මම කලින් කිව්වා වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔයාලා මේ වෙබ්සයිට් එකට ආපු ගමන් ඔයාලට මේ Active Presenter 8 කියන version එකේ intro එකක් බලා ගැනීමේ option එකක් දීලා තියෙනවා. ඔයාලට කැමති එක play කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන Windows සහ Mac OS එකට ගැලපෙන විදිහට versions මේගොල්ලෝ PD වලට customize කරලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මේ side එකෙන් Windows මේ side එකේ Mac OS විදියට. ඉතින් ඔයාලට මේක සරලව මේ විදියට මෙන්න මෙතනින් download කරගැනීමේ හැකියාව මේගොල්ලෝ දීලා තියෙනවා. මම Active Presenter 8.5.5 කියන version එක download කරලා තියෙනවා. මොකද මේ version එක Windows 11 එකට available නිසා. ඉතින් ඔයාලට මේකේ version එක මේගොල්ලෝ release කරලා තියෙන date එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක download කරගන්න පුළුවන් මෙන්න මේ download කියන බටන් එක උඩ click කරලා. ඉතින් මෙහෙම download කියන බටන් එක උඩ click කරපු ගමන් ඔයාලට මේක save වෙන්න ඕනේ කොතනද කියලා මේ විදිහට අහනවා. ඉතින් මම මේක දැන් save කරන්නේ නැහැ මොකද මම මීට කලින් download කරලා තියෙන නිසා. ඉතින් අපි දැන් බලමු මේක download කරපු තැනට ගිහින් මම මෙතන මගේ computer එකේ downloads වලට ගිහින් පෙන්නන්න. ඔයාලට පේනවා මේ විදිහට setup file එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඔයාලට පේනවා මේකේ size එක MB 55.4ක් වගේ සුළු MB ප්‍රමාණයකින් මේක අපිට download කරගන්න පුළුවන්. ඒකට මේකෙන් වැඩ ගොඩක් අපිට කරගන්න පුළුවන්. ඉතින් සරල software එක install කරගන්නවා වගේ මේක install කරගන්න පුළුවන්. agreement එක ටික කරලා ඊට පස්සේ ඔයාලට මුලින්ම මෙන්න මේ වගේ message එකක් එනවා. ඒකෙන් ඔයාලට මේකේ theme color එක change කරගන්න පුළුවන්. පස්සේ උනත් අපිට මේක කරගැනීම හැකියාව මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මම දැන් ඒක install කරලා ඉවරයි. මම දැන් මේකේ Active Presenter කියන එක උඩ click කරලා මේක open කරගන්නවා. හරි. ඉතින් ඔයාලා මේ software එක open කරාම මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් start menu එක. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේගොල්ලෝ template ටිකක් දීලා තියෙනවා. අතන samples තියෙනවා අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒගොල්ලෝම හදලා තියෙන samples ටික. ඒ වගේම ඔයගොල්ලන්ට නොදන්න දෙයක් තියෙනවා නම් මේගොල්ලෝ username එක use කරලා ඒක විසඳගැනීමේ හැකියාවක් තියෙනවා ඒ problem එක. ඉතින් මෙතනදී help එකට ගියාම updates උනත් මේගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන side එකෙන් බලා ගන්න පුළුවන් free edition එකේ මේගොල්ලෝ pro edition එකකුත් තියෙනවා. ඉතින් මේ free edition එකේ ඔයාලට ලැබිලා තියෙන option කිහිපයක් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන recent කියලා තියෙන එතන ඔයාලා කලින් use කරපු project තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ setting icon එක උඩ අපි click කරලා බලමු. එතනදී ඔයාලට theme එක change කරගන්න පුළුවන්. මම apply කරලා පෙන්නන්න. ඔයාලට පේනවා theme එක white වෙනවා. මම dark එකකට දාගන්න. හරි. ඒ වගේම ඔයාලට මේවා save වෙන්න ඕනේ path එක change කරගන්න පුළුවන්. මේගොල්ලෝ automatically file එකක් හදන documents වල මේගොල්ලන්ගේ Active Presenter videos documents save වෙන්න ඒ parts වලට folders change කරලා හදා ගන්න පුළුවන්. එතනින් project එක size එක මෙතනින් ඔයාලට හදා ගන්න පුළුවන්. මේ එතන තියෙන HD quality එකෙන් ඔයාලට HD quality වුණා මෙතන හදා ගැනීම හැකියාව තියෙනවා. මම තියෙන විදිහටම හදලා මෙතන hotkeys වලට යනවා. එතකොට ඔයාලට මේකේ shortcuts බලා ගන්න පුළුවන්. මෙතනදී toolbar එකම ඔයාලට මෙතනින් customize කරගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. අපි ඉක්මනින්ම වීඩියෝ එකට යමු. මම දැන් මෙතනින් blank project කියන එක මුලින් click කරලා පෙන්නන්න.
ඔන්න ඉතින් අපිට ඔයාලා Microsoft Office PowerPoint වගේ software එකක් use කරනවා නම් එන interface එකක් ආවා ගොඩක් ලස්සනට මේගොල්ලෝ මේ interface එක customize කරලා තින අපිට බලා ගන්න පුළුවන්. යතින් timeline එක property panel එක slide panel එක මම කිව්වා කලින් මේක වීඩියෝ එකක් උනත් edit කරගන්න පුළුවන් presentation එක screen recorder මේ ඕන දෙයක් කරගන්න පුළුවන්. ඔයගලන්ට මේක pro version එකට update කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ වුණාට අපිට free version එකෙන් ලොකු දෙයක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන active presenter කියලා මුලින් tool එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට අර start menu එකේ තිබිච්ච option ටිකක් බලා ගන්න පුළුවන්. ඔයාලට නැවත start page එකට මෙතනින් යන්න පුළුවන්. ඉතින් අපිට මේ slide එකක් මේගොල්ලෝ දීලා තිනවා. ඉතින් මේ අර timeline එක ගැන කතා කරලා timeline එක අපිට මෙන්න මේ විදිහට pin කරගන්න නැතුව මෙන්න මේ විදිහට අපිට free timeline එකක් විදිහට හදාගන්න පුළුවන් free transform එකට. ඒක මම ගොඩක් දකින්න හොඳ feature එකක් මේ video editor එකේ. ඉතින් ඔයාලට මෙතන මේ close button එක press කරලා close කරගෙන නැවත view එකට ගිහිල්ලා ඔයාලට මෙතනින් දැන් timeline කියන එක උඩ click කරපුවම ඔයාලට නැවත මේ විදිහට එනවා timeline එක. ගොඩක් සරලවම මම නැවත මෙන්න මේ විදිහට drag and drop කරලා මේ විදිහට හදාගන්න. ඔයාලට මේ විදිහට මේවා resize කරගැනීමේ හැකියාවත් මේගොල්ලෝ දීලා තියෙනවා. හරි දැන් අපි මේකට ෆයිල් එකක් import කරගන්නේ කොහොමද බලමු. ඉතින් ඔයාලට home menu එකේ මේකට option කිහිපයක් දීලා තියෙනවා. මෙතන මුලින්ම අපිට වැදගත් වෙන option එක තමයි new slide කියන. ඔයාලට මෙතනින් blank slide එකක් අරගෙන ඔයාලට image එක දාලා presentation එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම මේ slide එක උඩ right click කරලා delete කියන එක මේවා delete කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා PowerPoint use කරනවා නම් ඒකම තමයි මේ active presenter එකේ තියෙන. මේකේ වෙනස තමයි අපිට timeline එක දබා දීලා තියෙනවා. ඉතින් අපිට යමු දැන් මෙතන record screen කියන එකට record video කියන එකට ගියාම ඔයාලට මෙන්න මේ වගේ menu එකක් එනවා. එතනින් ඔයාලට පුළුවන් මෙතන cam එක වගේ දේවල් උනත් හදාගන්න. මම මෙතන මේක full screen දාන්න ඔයාලට crop page එකක් විදිහට මේක හදාගැනීමේ හැකියාවක් දීලා තියෙනවා මේගොල්ලෝ. මෙතනින් volume එක තියෙනවා. මෙතන audio input output එක තියෙනවා. මම දැන් මේක record කරන්න නැහැ මොකද මම දැන් මේ අවස්ථාවේ Bandicam එකෙන් record කරන්න නිසා මෙතන size එක හදාගැනීමේ හැකියාවක් මේගොල්ලෝ දීලා තියෙනවා. මම දැන් මේක close කරගන්න නැවත. ඔයාලට තව option එකක් තියෙනවා record software simulation කියලා. එතනදී අපිට software එකක් පමණ record කරගන්න හැකියාවක් තියෙනවා. අර option ටිකම තමයි. මම දැන් එතනදී option එක use කරන්නේ නැහැ. මම මෙතනින් ගිහලා මේ video කියන එකට ගිහලා file කියන එකට යනවා insert එකට ගිහිල්ලා මම මෙතන දැන් file එකක් import කරගන්න. මම මෙන්න මේ වගේ සරල file එකක් import කරගත්තා අපේ active presenter එකට. ඉතින් ඔයාලට පේනවා මේ විදිහට අපිට මේක resize කරගැනීමේ හැකියාව මේගොල්ලෝ දීලා තියෙනවා. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට rotate කරගැනීමේ හැකියාව තියෙනවා. control Z වලින් අපිට මේවා undo කරගැනීම, control Y වලින් මේවා redo කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා දන්න සරල shortcut තමයි මෙතන use වෙන්නේ. I think timeline එකේ ඔයාලට මේ විදිහට අපි import කරන video clips බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ text layers ටික delete කරගැනීමේ හැකියාව තියෙනවා. page එකේ තිබෙච්ච ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට timeline එකේ playhead එක බලා ගන්න පුළුවන්. ගොඩක් සරලවම. ඉතින් මේ විදිහට තමයි playhead එක බලා ගන්න ලැබෙන්නේ. මේ විදිහට මම play කරලා පෙන්නන්නම් වීඩියෝ එක සුට්ටක්. ඔයාලට පේනවා සරලව මේ වීඩියෝ එකෙන් play වෙනවා. පොඩ්ඩක් lag එකකට වගේ play වෙන්නේ මොකද මම මේ වෙලාවේ screen record එක දාලා තියෙන නිසා. නැත්නම් මේක පොඩ්ඩක් lag වෙන්නේ නැතුව screen record එක තියෙන නිසා තමයි පොඩ්ඩක් දැන් lag වෙන්නේ මේ අවස්ථාවේදී. ඉතින් ඔයාලට insert tab එකෙන් මෙතන මම awesome feature එකක් තමයි මෙන්න මෙතන තියෙනවා. icons කියලා tool එකක්. ඒක උඩ click කරාම ඔයාලට මේ පොඩි loading එක ගිහින් ලස්සන icon ටිකක් බලා ගන්න පුළුවන්. මේගොල්ලෝ categorize කරලා තියෙනවා. ඉතින් ඔයාලා social media short video එකක් හදනවා නම් මේ emojis ටික වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඒක social media එකටම වැදගත් වෙන YouTube එකට වගේ content creator කෙනෙක් නම් ඔයාලට මේ icon ටික වැදගත් වෙනවා outro එකට වගේ. ඒ වගේම මෙතන device icon ටිකක් මේගොල්ලෝ දීලා තියෙනවා. මෙතන media icon ටිකක් දීලා තියෙනවා. travel icon ටිකක්, education icon ටිකක්. මම මෙතනින් දැන් මේ Windows icon එක අරගෙන මෙන්න මෙතන මේ විදිහට draw කරනවා. ඔයා shift එක ඔබාගෙන කරොත් ඒ විදිහටම එනවා. තියෙන size එකෙන්ම මම මේ විදිහට දාලා මේක ටිකක් පොඩි කරගන්න. මේ විදිහට මම මේ හරිය Windows icon එක දාලා මේ විදිහට side එක click කරගන්න. ඉතින් ඔයාලට මේකේ property panel එකෙන් ඕන දෙයක් edit කරගන්න හැකියාව තියෙනවා. fill color එක,
ඔයාලට මෙතනින් gradient fill එකක් හදා දාන්න පුළුවන් මේවට. ඔයාලා PowerPoint use කරන මේ ඒ option ටික තමයි මෙතන තියෙන්නේ. මේ විදිහට ඔයාලට ඒවා research කරගන්න පුළුවන්. මම මේක දැන් හදා ගන්න. ඔයාලට පේනවා මේ මෙතන track එකක් add වෙනවා free form 4 කියලා. අන්න ඒක තමයි අපේ icon එක. දැන් add කරගත්තු ඔයාලට මේක මුළු වීඩියෝ එක පුලාම එන්න ඕන මෙන්න මේ විදිහට මේක resize කරගැනීම හැකියාව දීලා තියෙනවා මේ වීඩියෝ එකෙන්. ඉතින් මේ විදිහට ඔයාලට හදා ගන්න පුළුවන්. මේ විදිහට. ඉතින් ඔයාලට මෙතන timeline එකේ recording option කියලා option එකක් තියෙනවා. ඒක click කරාම ඔයාලට පොඩි audio clip එකක් record කරන්න පුළුවන්. මම ඔයාලව record කරන්න යන්නේ නැහැ. ඔයාලා දැන්ටම දන්න මොකක්ද හේතුව කියලා. ඉතින් ඔයාලට මේ all slides කියන එක උඩ click කරාම ඔයාලා මේ වෙනුවට add කරලා තියෙන slides සේරම බලා ගන්න පුළුවන්. මම මෙලා එක slide එකක් add කරලා තියෙනවා. ඒ slide එක විතරයි පෙන්නන්නේ. ඉතින් ඔයාලට මෙතනින් timeline එක zoom in zoom out කරගැනීමේ හැකියාව තියෙනවා. මේ සමහර option hide වෙලා තියෙන්නේ. ඔයාලා මෙතන use කරන option අනුව තමයි මේවා hide වෙන්නේ. මෙතන blow option එක මේගොල්ලෝ දීලා තියෙනවා. ඔයාලට පේන මේ විදිහට අපිට වීඩියෝ එක blur කරගැනීමේ හැකියාව තියෙනවා සමහර තැන්. මේ ගොඩක් වැදගත් වෙන option එකක් කියලා මම හිතනවා. ඉතින් ඔයාලට මෙතන blow option එක use කරලා වීඩියෝ එකේ කොටස blur කරගැනීමේ හැකියාව මේගොල්ලෝ දීලා තියෙනවා. මෙන්න මේ option එක ඔයාලට මේ විදිහට කරලා මේක blur කරගන්න පුළුවන්. background blur එකක් උනත් සරලව කරගන්න පුළුවන් ඔයාලට මේකෙන්. මම මේ විදිහට blur එක හදා ගන්න. ඒ වගේම ඔයාලා timeline එක මේ විදිහට offset එක වගේ ටිකෙන් ටික මේ size change කරනවා නම් ඒවා animate වෙන්න බලපානවා. ඉතින් ඔයගොල්ලෝ ඒක පොඩ්ඩක් ප්‍රවේශමෙන් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන ස්පීඩ් එක හදා ගන්න පුළුවන්. මේ හැක් එක මම කතා කරන්න යන්නේ මොකද මේ වීඩියෝ ගොඩක් දික් කරන නිසා. ඉතින් ඔයාලා close caption option එකක් දීලා තිනවා. ඔයාලා ඒවා click කරලා try කරලා බලන්න. ඉතින් ඔයාලට ඊට පස්සේ insert tab එක මේවා ගොඩක් දේවල් තියෙනවා. මෙතන තියෙනවා interaction tool එකේ ඔයාලට button, radio button, checkbox, documents වගේ හදාගන්න ඕන option ටික. ඒ වගේම ඔයාලට මෙතන import කරගන්න දේවල් ටිකක් තියෙනවා. ඔයාලට ඒවත් check කරලා බලන්න පුළුවන්. මම මොකද එකම කතා කරන්න යන්නේ මේ වීඩියෝ එක දිග වෙන නිසා. ඉතින් ඔයාලට මම කැමති features ටිකක් තමයි දැන් කතා කරේ. ඊළඟට අපි යමු question කියන එකට. ඉතින් මෙතනින් ඔයාලට Google Form වගේ මේකෙන් slide form එක හදාගන්න පුළුවන්. true false, multiple choice, multiple response. ඒ වගේ මම මේක ගැන එච්චර කතා කරන්නේ මොකද මේක ගැන කතා කරලා දිග වෙන නිසා මේ වීඩියෝ ගොඩක්ම ඔයාලට ඊට පස්සේ design tab එකට ගියම templates මේගොල්ලෝ දීලා තියෙනවා බලා ගන්න පුළුවන් PowerPoint එකේ වගේම. ඉතින් ඔයාලට මේවා click කරලා template එක choose කරන්න පුළුවන්. ඒ වගේ colors මේ විදිහට දීලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට transition එක ගියාම මෙන්න මේ විදිහට transition බලා ගැනීමේ හැකියාව තියෙනවා. අපි මේක play කරලා බලමු transition එක කොහොමද කියලා. ඔයාලට වෙනකොට අවශ්‍ය transition එක play වෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට add කරගන්නයි තියෙන්නේ මේ transitions. මම නැවත play කරලා පෙන්නන්නම්. ඔයාලට වෙනකොට ගොඩක් ලස්සනට මේ transition add වෙනවා. ඉතින් ඔයාලා මේකෙන් try කරලා බලන්න. ඊට පස්සේ animation වලට ගියාම ඔයාලා video clip එක select කරාම ඔයාලට මෙතනින් animation active වෙනවා. ඔයාලට මෙතන animation දෙන්න පුළුවන්. අපි play කරලා බලමු animation එකක් දීලා. ඔයාලට පේන animation එක මේ විදිහට active වෙලා තියෙනවා. ඔයාලට පේනවා ගොඩක් සරලවම. ඉතින් මේ විදිහට තමයි අපි animation එකක් add කරන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම එකම try කරලා බලන්න. animations add කරලා ගොඩක් සරලවම. ඉතින් ඔයාලට ඊළඟට view එකට ගියාම ඔයාලට මේ option add කරගන්න පුළුවන්. add වෙන්නේ නැති විදිහට හදා ගන්න පුළුවන්. මේ විදිහට වැඩක් නැති කොටස් තියෙනවා. ඔයාලට මේ විදිහට අයින් කරලා දාන්න පුළුවන්. මම දැන් මේ තිබිච්ච විදිහටම හදා ගන්නම්. ඉතින් ඔයාලට මේ විදිහට කරලා අන්තිමේදී ඔයාලට මෙතන මොකක් හරි option එකක් select කරලා format option එක එනවා. එතනදී ඔයාලට මේක colors යම change කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මෙතන export කියන එකට ගියාම option මේගොල්ලෝ ගොඩාක් දීලා තියෙනවා. e-learning slide එකට, document slide එකට, media slide එකට. ඉතින් ඔයාලා video edit එකක් කරනවා නම් මේ media slide එක තමයි වැදගත් වෙන. presentation එකක් කරනවා නම් ඔයාලට මේ document slide එක වැදගත් වෙයි. pdf file එකක් වගේ හදනවා නම් මේ pdf document, word file එකක්, word, excel, powerpoint ඒ වගේ option මේගොල්ලෝ දීලා තියෙනවා.
ඉතින් ඔයාලා මේ ඔප්ෂන් එකට ගියාම ඔයාලට මෙතන ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගන්න හැකියාව තියෙනවා. මෙතන සේව් කරගන්න පුළුවන් ප්‍රොජෙක්ට් එකක් ඒව එක එක කියා දෙන්න මම අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මම හිතනවා. ඔයාලා කලින් වීඩියෝ මගේ බැලුවා නම් ඕපන් වීඩියෝස් ඒ ඔප්ෂන් ටික මේකේ කැටගරයිස් වෙලා තියෙන විවිධාකාරයේ. ඉතින් ඔයාලට මෙතන PowerPoint ෆයිල් ඉම්පෝර්ට් කරන්න පුළුවන්. මම කලින් කිව්වා මේක ප්‍රසන්ටේෂන් වලට විශේෂයෙන් කැටගරයිස් කරලා හදපු එකක්. ඉතින් ඔයාලට මෙතන ඉමේජස් කියන එකට දෙන්න පුළුවන්. ප්‍රසන්ටේෂන් එකක් වගේ නම් ඉමේජ් එක එඩිට් කරා වගේ නම් මම මෙතන එක්ස්පෝර්ට් ටු වීඩියෝ කියන එක ක්ලික් කරලා වීඩියෝ සයිස් එක මම මේ විදිහට ටිකක් වැඩි කරගන්නම්. SD quality එක මගේ මේක එක්ස්පෝර්ට් වෙන්න මේ විදිහට දීලා මම මෙතන ස්ටීරියෝ දාලා මෙතන මම දෙන මේ වගේ අඩු ප්‍රමාණය මොකද ඉක්මනින් මේ එක්ස්පෝර්ට් කරගන්න. මම මෙතන බ්‍රවුස් කරලා පාත් එක චේන්ජ් කරගන්න. මම මියුසික් එකට දෙන්න පාත් එක. ඊට පස්සේ මම මේක ඕකේ කරන්නම්. ඊට පස්සේ features available free edition watermark will be added to output කියලා නෝ. පුංචි watermark එක මේ විදිහට එක ඇඩ් වෙන එක ඇත්තට ගණන් ගන්න දෙයක් නෙමෙයි. ඉතින් මම මේක ඕකේ කරලා ඒක සේව් වෙන්න දානවා. ඔයාලා ප්‍රසන්ටේෂන් එකක් හදනවා නම් ඒ watermark එක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ කියලා මම හිතනවා. ඉතින් ඔයාලා මේක ට්‍රයල් එක කරන් බලන්න පුළුවන්. ඒතකොට ඔයාලා හදිස්සි වීඩියෝ එඩිට් එකක් කරගන්න තියෙනවා නම් ඔයාලට මේකේ watermark එක රිමූව් කරගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එක ගොඩක්ම ගෙනාවේ පොඩි ප්‍රීසෙට්ස් තියෙන අයට මේක එඩිට් කරගන්න වැදගත් වෙන වීඩියෝ එකක් කියලා ඔයාලට පේනවා. ඉක්මනින්ම එක්ස්පෝර්ට් වුණා. මම මේක yes දීලා නැවත මේක සේව් වෙන්න තියලා මම දැන් මේක ක්ලෝස් කරගන්නවා. මම මේක ප්‍රොජෙක්ට් එකක් සේව් කරගන්න. මම මේකට දෙන්නම් ටෙස්ට්. මම දැන් මේකට දෙන්නම් ටෙස්ට් ප්‍රොජෙක්ට් කියලා. ඒ විදිහට ඊට පස්සේ මම මේක සේව් කරගන්න. හරි ඊට පස්සේ අපේ software close වුණා. හරි මම දැන් music එකට ගිහින් බලන්න. අපේ වීඩියෝ ක්ලිප් එක සේව් වෙලාද කියලා මම දැන් ඒක ඕපන් කරලා පෙන්නන්න. ඔයාලට පේන ගොඩක් ලස්සනට අපේ වීඩියෝ එක එඩිට් කරලා තියෙනවා. ඔයාලට පේන ට්‍රාන්සිෂන් මේ විදිහට වැඩ කරනවා. ඉෆෙක්ට්ස් වැඩ කරනවා. බ්ලෝ ඉෆෙක්ට් එක ඔයාලට පේනවා හිමීට මේ විදිහට ඇනිමේට් වෙලා මෙහෙට එනවා. ඉතින් මේ watermark එක නැති කරගන්න ඔයාලට ටිප් එකක් කියලා දෙනවා. ඔයාලට පුළුවන් එතනට ඔයාලට මේ ප්ලේ එකක් හරහා එඩිට් කරගන්න සරල එඩිට් එකක්. ඔයාලට එතන logo එකක් වගේ ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ sizes වලට හදලා photo editing software එකකින් නැත්නම් online වත් හදලා මේ වගේ වීඩියෝ ප්ලේ එකකින් පුංචි එඩිට් එකක් දාගන්න පුළුවන්. අර වගේ ලොකු එඩිට් එකක් කරලා active process එකකින් පුංචි එඩිට් එකක් මේ ප්ලේ එකකින් දාගත්තා නම් මේ active process එකේ න watermark එක නැති විදිහට අපිට මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි මේ වීඩියෝ එඩිට් එක ගැන කතා කරන්න තියෙන්නේ. මේ ටික විතර නෙමෙයි තව ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඉතින් වීඩියෝ දික් වෙන හින්දා මම මේ ටිකෙන් අද වීඩියෝ නවත්තන්න. මොකද ඉතින් අද වීඩියෝ එක ගැන ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරේ active process වීඩියෝ එඩිට් එක ගැන. ඉතින් මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම free වීඩියෝ එඩිට් එකක්. මම කලින් කිව්වා වගේ පහළ description එක දැම්ම check කරන්න. මම link එක දාලා තියෙනවා මේ වීඩියෝ එක download කරගන්න. ඉතින් මේ වීඩියෝ වලට වැදගත් නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න මතක කරන්න එපා. ඒ වගේ මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන friends ලා ඔයාලට ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට share කරන්න මේ වීඩියෝ එක බලන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙනවා අනිවාර්යයෙන්ම comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යයෙන්ම comment කරන්න. ඒ වගේම නවදට ඔයාලා තාමත් subscribe කරලා නැද්ද? අනිවාර්යයෙන්ම subscribe කරන පහළ රතු පාට බටන් එක. ඊට පස්සේ ඔයාලට එතන මතුවේ පුංචි bell icon එක. ඒ bell icon එක click කරොත් ඔයාලට පුළුවන් නවදට එකකින් ගන්න මේ වගේ ටෙක් වීඩියෝ නොටිෆිකේෂන් එකකින් බලන්න. එහෙනම් නැවත නවදට එකකින් ගන්න අලුත් මලුත් වීඩියෝ එකකින් හමුවෙමු. හැමෝටම සුබ දවසක්.